මොකද්ද කියන්නේ, කවුරුත් මේ ලෝකේ චණ්ඩි නෑ, මං බයත් නෑ, කාටවත් ණයත් නෑ, හරිද? එහෙම කියලා මං තොට බයත් නෑ. මේ මට කියලා තොපි මරව ගන්න හදන්න එපා. මම යක්ෂයෙක්ට වඩා යක්ෂයෙක්, හරිද? පේනානේ මං ඉන්න විදිහ, මේ කට දෙපැත්තට ගිහිල්ලා තියෙන්නේ, ඇස් දෙක ලොකු වෙලා තියෙන්නේ, කට අරින්න පුළුවන්, කට ඇරියොත් එහෙම අර පොඩි කාලේ කියනවානේ අපේ දෙමව්පියෝ උඹලාව වැඩි දඟලන්න ආවොත් එහෙම පුතේ ඔන්න බිල්ලට දෙනවා කියලා. එහෙම වුණොත් එහෙම ඇඟේ ලාමු තෙල් ටිකක් දාලා කට අස්සට උඹලා හවුක් ගහලා වරකා ගෙඩියක් කිරින්නා වගේ ගිලගෙන ගිලගෙන යනවා, හරිද? ඒ නිසා වැඩි පොඩි ළමයි අඬන ළමයි වැඩි කවුරු කෑ ගහන්න එපා මට කියලා. මාව මිනිමරුවෙක් කරගන්න හදන්න එපා, යකෙක් කරගන්න එපා, කාලකන්ණියෙක් කරගන්න එපා. මට තරහ ගිහිල්ලා ඉන්නේ මගේ ඇස් දෙක දිහා බලපන්, හොඳට බලපන්. ඇස් දෙක දැන් ගොරොක් ගෙඩි දෙකක් වගේ වෙලා තියෙන්නේ, හරිද? ආය කියන්නේ නෑ. ඒ නිසා මං කියන එක අහපන් ඈ, හොඳින් කීවේ උන්.